beard, beard. Ruler, ruler. Head, head. Hisser, hisser. Hair, hair. Kiss, kiss. Face, face. Muhuna, muhuna. Forehead, forehead. Nalala, nalala. Eye, eye. Asa, asa. Eyebrow, eyebrow. Ehi bema, ehi bema. Eyelash, eyelash. Ehi pillama, ehi pillama. Eyelid, eyelid. Ehi piya, ehi piya. Pupil, pupil. ඇසේ කළු ඉංග්‍රියාව, ඇසේ කළු ඉංග්‍රියාව. ear, ear. කන, කන. Nose, nose. නාසය, නාසය. cheek, cheek. කම්මුල, කම්මුල. mouth, mouth. කට, කට. lip, lip. තොල, තොල. tooth, tooth. දත, දත. tongue, tongue. දිව, දිව. gum, gum. විදුරු මස, විදුරු මස. chin, chin. නිකට, නිකට. skull, skull. his කබල, his කබල. brain, brain. මොලය, මොලය. neck, neck. බෙල්ල, බෙල්ල. throat, throat. උගුර, උගුර. shoulder, shoulder. උරහිස, උරහිස. chest,
chest, Papua, Papua, breast, breast, Piyayura, Piyayura, nipple, nipple, Tanapuduwa, Tanapuduwa, stomach, stomach, butter, butter, navel, navel, pecunia, pecunia, waist, waist, inner, inner, back, back, pitta, pitta, spine, spine, කොඳු ඇට පෙළ, කොඳු ඇට පෙළ, hip, hip, උකුල, උකුල, buttocks, buttocks, තට්ටම්, තට්ටම්, arm, arm, බාහුව, බාහුව, armpit, armpit, කිහිල්ල, කිහිල්ල, elbow, elbow, වැලමිට, වැලමිට, hand, hand, අත, අත, palm, palm, අත්ල, අත්ල, finger, finger, ඇඟිල්ල, ඇඟිල්ල, thumb, thumb, මාපට ඇඟිල්ල, මාපට ඇඟිල්ල, knuckle, knuckle, ඇඟිලි පුරුක, ඇඟිලි පුරුක, leg, leg, කකුල, කකුල, thigh, thigh, කලවා, කලවා, knee, knee, දන හිස, දන හිස, foot, foot, පතුල, පතුල, heel, heel, විලුඹ, විලුඹ, sole, sole, යටි පතුල, යටි පතුල, toe, toe, පයේ ඇඟිල්ල, පයේ ඇඟිල්ල, heart,
heart හදවත හදවත lung lung පෙනහල්ල පෙනහල්ල liver liver අක්මාව අක්මාව kidney kidney වකුගඩුව වකුගඩුව intestine intestine බඩවැල් බඩවැල් bladder bladder मूत्राशय मूत्राशय pancreas pancreas अग्न्याशय अग्न्याशय muscle muscle मांसपेशिय मांसपेशिय nerve nerve स्नायुव स्नायुव bone bone ඇටය ඇටය joint joint සන්ධිය සන්ධිය blood blood lay lay vein vein ශිරාව ශිරාව artery artery දමනිය දමනිය skeleton skeleton ඇටසැකිල්ල ඇටසැකිල්ල rectum rectum ගුද මාර්ගය ගුද මාර්ගය anus anus ගුද මාර්ගයේ සිදුර ගුද මාර්ගයේ සිදුර gall bladder gall bladder පිත්තාශය පිත්තාශය tissue tissue පටකය පටකය skin skin සම සම mucus mucus සෙම සෙම saliva saliva කෙල කෙල bile bile පිත පිත urine urine මූත්‍රා මූත්‍රා sweat sweat
දහඩිය දහඩිය ureter ureter මූත්‍ර වාහිනිය මූත්‍ර වාහිනිය urethra urethra මූත්‍ර මාර්ගය මූත්‍ර මාර්ගය ovary ovary ඩිම්බ කෝෂය ඩිම්බ කෝෂය uterus uterus ගර්භාෂය ගර්භාෂය cervix cervix ගැබ් ගෙල ගැබ් ගෙල vagina vagina යෝනි මාර්ගය යෝනි මාර්ගය testis testis වෘෂණය වෘෂණය scrotum scrotum වෘෂණ කෝෂය වෘෂණ කෝෂය penis penis શિશ્નය શિશ્નય pores pores રોમકૂપ રોમકૂપ freckle freckle ලපය ලපය mole mole උපන් ලපය උපන් ලපය wrinkle wrinkle රැලි වැටීම රැලි වැටීම dimple dimple කම්මුල වල ගැසීම කම්මුල වල ගැසීම callus callus කර ගැටය කර ගැටය scar scar කැලල කැලල ඉතින් මෙන්න මේ විදිහට තමයි දවසේ අපේ වීඩියෝව නිමවට පත් වෙන්නේ. අද වීඩියෝවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම සඳහා මෙම වීඩියෝව කීපවරක් හොඳින් සවන් දෙන ලෙස ගොඩක් ආදරයෙන් අපි ඔබට මතක් කරනවා. අද වීඩියෝ ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාගේ වටිනා අදහස අපව දිරිගැන්වීමක් හැටියට පරින් කමෙන්ට් එකක් දාගෙන අමතක කරන්න එපා. වීඩියෝ වටිනවා නම් ලයික් කරන්න. තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයත් තාමත් අපේ වීඩියෝ බලන්නේ අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නෙවෙයි නම් දැන්ව සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුතෙන් වීඩියෝවක් දාපු ගමන් ඔයාලටම ගෙන්න ගන්න බෙල් අයිකන් එක අනිවාර්යෙන්ම ක්ලික් කරලා තියාගෙන ඉන්න. ඉතින් මේ විදිහටම වටිනා තවත් වීඩියෝවක් අරගෙන ඉක්මනට මෙන්න. See you later.